අද අපි බලමු ලක්නේච ගොටකොළ පවුඩර් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ ලක්නේච ගොටකොළ පවුඩර් කියන්නේ මේක ඇතුලේ තියෙනවා මේ වගේ කවර් එකක්. සීතල කවර් එකක්. එතකොට ඒකෙන් අපි තමන්ට කැමති ප්‍රමාණයකට දෙතර ඉන්නේ එක්කෙනෙක්ද දෙන්නෙක්ද තමන්ට කැමති ප්‍රමාණයකට මේ වගේ එකතු කරගෙන ඊට පස්සේ අපිට ඇති පදනට වතුර දමා ගන්න පුළුවන්. ටිකක් ගොටියට වෙන්න වගේ හදා ගන්න පුළුවන්. ලක්නේච ගොටකොළ පවුඩර් එක කියලා කියන්නේ 100% ගොටකොළ පමණක්ම භාවිත කරලා ස්වභාවිකව කිසිදු රසායනික ද්‍රව්‍යයක් නැතිව සෞඛ්‍යාරක්ෂිතව නිෂ්පාදනය කරලා තියෙන පවුඩර් එකක්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මිශ්‍ර කරගන්න සියල්ල මිශ්‍ර වෙනකන්. ඔබට මේ ලක්නේච ගොටකොළ පවුඩර් එක ආහාරයට එකතු කරගන්න පුළුවන් වගේම පොඩි බබාලගේ කෑම වලට දාන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට කේක් ආකාරයට හදාගෙන උදේටම පානය කරන්න පුළුවන්. ඒ වගේම පොළ කෙන්ඩේක විදිහටත් අපිට පානය කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්ත ලක්නේච ගොටකොළ පවුඩර් එක අපිට පානය කරන්න පුළුවන්. අපි බලමු රස කොහොමද. ඇත්තටම අපිට මේක උදේටම පානය කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට් එක බලන්න ගන්න පුළුවන්. අද මම තන්නේ 0.77 ඒ වගේම මේ පිළිබඳව වැඩි පිළිතුරු ලබා ගන්න ඔබට පුළුවන් පිරිසෙන් අපේ වෙබ් අඩවිය වෙතට.